ඉතින් අයිබෝන් කියලා පිළිගන්නවා අදත් මම මගේ ටෙක් වර්ල්ඩ් YouTube channel එකට මට හිතුණා ඔයාලට වීඩියෝ එකක් කරගෙන එන්න කාලෙකින් වීඩියෝ එකක් කරපොත් නැති හින්දා කම්පියුටර් එක ඩිෆ්‍රැග් කරගන්න කොහොමද කියලා. ඉතින් ඒක මොකක් සිම්පල් වැඩි කතා නොකර අපි යමු කොහොමද කම්පියුටර් එක ඩිෆ්‍රැග් කරගන්නේ කියලා බලන්න. ඒක සිම්පල් දෙයක්. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ PC එක Windows 10 එකක් නම් මෙතන ඔයාගේ search එකට ගිහිල්ලා ඔයාලා ගහන්න තියෙන්නේ කෙලින්ම defrag කියලා ගහපුවම ඔයාලට මෙන්න මේ app එක එනවා. මේ icon එක තියෙන app එක ඔයා click කරන්න. click කරලා පස්සේ ඔයාලට එනවා ඔයාගේ computer එකේ මෙතන install කරලා තියෙන drives ටික. ඒ කියන්නේ hard disk ටික. ඔයා hard disk එක partition කරලා තියෙනවා නම් ඒ partitions ටික තමයි මෙතන පෙන්නන්නේ. Windows 10 වල පෙන්වන්නේ defrag කියන බටන් එකක් පෙන්වන්නේ නැහැ. Windows 10 වල පෙන්වන්නේ optimize කියලා බටන් එකක්. මේ බටන් එක තමයි Windows 10 වල පෙන්වන්නේ. ඔයාලට Windows 7 XP වගේ එහෙම ගන්නව නම් ඔයාලට පෙන්වනවා මෙන්න මේ හරියම වගේ defrag කියලා බටන් එකක් පෙන්වනවා. ඉතින් Windows 8 එකෙන් පස්සේ වගේ ඒක Microsoft එකෙන් අයින් කරලා optimize කියන බටන් එකක් දීලා තියෙනවා. ඒ වගේම ඔයාලට මුලින් කරන්න ඕන තියෙන වැඩක් තමයි මෙන්න මෙතන මේ defrag කරන එක schedule කරන්න පුළුවන් Windows 10 එකේ. ඉතින් සාමාන්‍ය Windows 7 එකේ XP එකේ වගේ නම් මේ defrag කරන එක auto වෙන විදියට තමයි Microsoft ලා ඉතින් හදලා තියෙන්නේ. ඉතින් user friendly විදියට තමයි Microsoft ලා ඒක හදලා තියෙන්නේ. නමුත් අපිට ඒක ඕනනම් වෙනස් කරගන්නවා අපිට පුළුවන් මෙන්න මේ change settings වලට ගිහිල්ලා ඒ මෙතන මේ optimization එක manually අපිට වෙනස් කරන්න. ඒ කියන්නේ මේක දැන් මේ අපිට weekly එක්ක daily එක්ක monthly වෙන විදිහට අපිට හදන්න පුළුවන්. මම නම් දාලා තින්නේ weekly වෙන විදිහට. ඒක හුඟක් ලේසි මටත්. ඒ වගේම අපිට choose කරන්න පුළුවන් මොන drive එකද අපි defrag කරන්න ඕන. ඔක්කොම drives ටික නම් ඔයාලට select all දෙන්න පුළුවන්. ඔයාලට එහෙම නැත්නම් මේක අයින් කරලා ඔයා තෝරගන්න drive එක විතර local disk C එක නම් ඔයාලට C එක විතරක් මෙහෙම select කරන්න පුළුවන්. මම මගේ drives ඔක්කොම defrag කරන හින්දා මම okay කරලා තියෙනවා. ඒක අපිට manual defrag කරගන්න ඕන නම් මේ අපිට ඕන මේ disk එක නම් defrag කරගන්න තියෙන්නේ මේ ඒ disk එක click කරන්න විතරයි. ඒ disk එක click කරනවා. disk එක click කරලා මෙතන තියෙන optimize කියන button එක ඔයාව බලන්න. ඊට පස්සේ ඒක ඉබේ optimize වෙලා defrag වෙනවා. ඒ වගේම කියන්න ඕන දෙයක් තමයි මේ defrag වෙන්නේ මේ hard disk එකේ capacity එක අනුව තමයි. ඒකට යන වෙලාව ගන්න capacity ගන්න තමයි. මගේ hard disk එක නම් තියෙන්නේ 320 GB එකක්. ඒ කියන්නේ GB 320 hard disk එකක් තමයි මගේ lap එකේ තියෙන්නේ. ඉතින් මගේ lap එක නම් සාමාන්‍ය ටිකක් වෙලා යාවි. සාමාන්‍ය 1 TB hard disk එක නම් ඊටත් වැඩිය වෙලා යයි. ඊට 320 GB වලට වැඩිය අඩුවෙන් තියෙන lap එකක් නම් ටිකක් ඉක්මනට මේක වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේ defrag වෙන එක සාමාන්‍යයෙන් stages 5ක් ඇතුළත තමයි වෙන්නේ. දැන් තාම යන්නේ stage 3 එකට. ඒ කියන්නේ stage 5න් 3ක් pass. දැන් මේ 4 වෙනි stage එක තමයි දැන් මේ යන්නේ. හරි. ඉතින් defrag කරලා ඉවරනාට පස්සේ මෙන්න මේ විදියට ඔයාලා අපෝ okay කියලා 0% fragment කියලා අපෝ හම්බ වෙනවා. ඉතින් ඔයාලට ඕන මේ විදියට ඔයාලට ඕන කරන ඕනම disk එකක් search කරලා ඔයාලට optimize කරන්න පුළුවන්. ඒක කිසිම issue එකක් නෑ. ඉතින් ඊට පස්සේ ඔයාලා defrag කරලා ඉවර නම් ඔයාලට මේක close කරගන්නත් පුළුවන්. ඉතින් ඊළඟට අපි අලුත් වීඩියෝ එකකින් ලබන සතියේ set වෙමු. අනිවාර්යෙන් set වෙමු. ඉතින් දැන් කාටත් සුබ දවසක් කියලා කියනවා. ඒ වගේම මතකයි මගේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. මගේ වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්වා ගන්න පුළුවන්.